साधु साधु साधु। समन्ता चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुखदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता। नमो तस्स भगवतो अरहतो सब्ब धम्मेषु अपटिहत ज्ञानचारस्स दस बलधरस्स चतुवेशा राज्य विशारदस्स सब्ब सत्तुत्तमस्स धम्मिस्सरस्स धम्मराजस्स धम्मस्सामिस्स तथागतस्स सब्बञ्जुनो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सब्ब धम्मेषु अपटिहत ज्ञानचारस्स दस बलधरस्स चतुवेशा राज्य विशारदस्स सब्ब सत्तुत्तमस्स धम्मिस्सरस्स धम्मराजस्स धम्मस्सामिस्स तथागतस्स सब्बञ्जुनो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सब्ब धम्मेषु अपटिहत ज्ञानचारस्स दस बलधरस्स चतुवेशा राज्य विशारदस्स सब्ब सत्तुत्तमस्स धम्मिस्सरस्स धम्मराजस्स धम्मस्सामिस्स तथागतस्स सब्बञ्जुनो सम्मा सम्बुद्धस्स। साधु साधु साधु। तेरुවන් සරණයි। උතුම් ත්‍රිපිටකයට අයත් දීඝනිකායෙහි සීලඛණ්ඩ වර්ගයේන දෙවන සූත්‍ර දේශනාව සාමාන්‍ය ඵල සූත්‍ර දේශනාව ඉගෙනීම ආරම්භ කරලා අද දිනෙහි එහි මධ්‍යම සීලය යන කොටසට අදාළ දේශනා පාඩ කීපයක් තවදුරටත් ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා. අද සාමාන්‍ය ඵල සූත්‍ර දේශනාව ආරම්භ කරලා දසවන දිනෙහි දේශනාව තමයි පවත්වන්නට යෙදෙන්නේ. මේ තාක් ඔබට ලබා දීලා තියෙන ලිපිගොනු වල සාමාන්‍ය ඵල සූත්‍රය ඇතුළත් ලිපිගොනුෙහි පිටු අංක 47 යටතේ එන සම්නිධිකාරක කටයුතු වලින් භික්ෂුන් වහන්සේ වැළකීම පිළිබඳව වන ශික්ෂාපදය දක්වා අපි ඉගෙන ගන්නට යෙදුණා. අද දිනේ අනතුරුව ඡේදාංක 197 යටතේ විසූක දර්ශනයන්ගෙන් වැළකීමේ ශික්ෂාපදයේ සිට ඉදිරියට අදාළ කොටස් ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා. ඒ අනුව පිටු අංක 48 වෙනිහි 197 වන ඡේදයේ සිට ඉදිරියට මේ මධ්‍යම සීලයට අයත් සිල්පද සහ ඒවාෙහි අර්ථ වර්ණනා තවදුරටත් ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා. භාගතුන් වහන්සේගේ පැනවීම අනුව ශීල සමාධි ප්‍රඥා යන මේ ත්‍රිශික්ෂාවෙහි සීල අංගය හද එහෙම නැත්නම් సంతානේ සීලණය කරන සංවර කරන දැඩි කෙලෙස් යටපත් කරන ක්ලේශ ධර්මයන් තදංග වශයෙන් ප්‍රහාණය කෙරෙන තදංග වශයෙන් කියලා කියන්නේ ඒ අවස්ථාවේ පැන නගින රළු කෙලෙස් ධර්මයන් ඒවාෙහි කර්ම විපාක ඇති කෙරෙන ස්වභාවයකට යා නොදී සිහිය පවත්වලා මේ සමාදාන විරතිය ආදී සිල් පදයක සිහිය පිහිටවලා එය මනාකොට ගැනීම වශයෙන් සිහිය පිහිටවලා අකුසලයෙන් වැළකෙනවා. ඒ වැළකීම් වශයෙන් තදංග ප්‍රහාණය සිදු කෙරෙනවා ශීලමය ප්‍රතිපදාවේ. ඒ නිසා මේ සීල ප්‍රතිපදාව භාගතුන් වහන්සේ හුදු වෘතයක් ලෙස හෝ පුරුද්දක් හැටියට පවත්වාගෙන යාම
පසුබිම් කරගෙන ඒ අනුව දෘෂ්ටියකට පැමිණීමක් සඳහා වූ එහෙම නැත්නම් දිව්‍යමය සැපක් පරම අභිලාෂය කරගෙන හෝ පනවන ලද්දක් නොවේ. ඒ කාන්තෙන්ම භාග්‍යවතුන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලා උදෙසා පනවන ලද මේ සීල ප්‍රතිපදාව නිවනට අන්තරාය කර ධර්මයන්, විරාගයට අන්තරාය කර ධර්මයන්, ආර්ය මාර්ගයට අන්තරාය කර ධර්මයන් යටපත් කිරීම, නැසීම, දුරු කිරීම වශයෙන්, ප්‍රහාණය කිරීම වශයෙන් පනවන ලද අනුපිළිවෙල ප්‍රතිපදාවටයි ඈත් වෙන්නේ. ඒ නිසා මේ සිල්පද ගිහියෝ වේවා පැවිදිහෝ වේවා සියලු දෙනාම ඊටාම ගෞරවයෙන් සිත යොමා යම් දිනක මෙලොවදීම හෝ සසරෙහිදී හෝ පුහුණු කරන අදිෂ්ඨානයේ ඇතිව ඉගෙන ගන්නට සුදුසුයි. හොඳයි, අපි 197 වෙනි ඡේදයේ සිට ඉදිරියට සූත්‍රයට අවධානය යොමු කරනවා. භාගතුන් වහන්සේ මෙසේ දේශනා කරන්නට යෙදෙනවා. යථාවා පනේකේ භොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ධා දෙය්‍යානි භෝජනානි බුංජිත්වා යම්සේ සමහර පින්වත් මහණ බමුණෝ ශ්‍රද්ධාවෙන් දුන් භෝජුන් වළඳා තේ ඒව රූපං විසූක දස්සනං අනුයුත්තා විහරಂತಿ. මේ මෙබඳු විසූක දස්සනයන්හි අනුයුක්තව වාසය කරත් සෙය්‍යතිදං එනම් කවරනම් විසූක දස්සනයන්ද යත් නච්චං ගීතං වාදිතං පෙක්ඛං අක්ඛානං පානිස්සරං ආදී වශයෙන් දැන් ඒ කාලයේ පැවති විවිධ ආකාරයේ විසූක දස්සනයන් දක්වන්නට දෙනවා භාගතුන් වහන්සේ. නච්චං නැටුම්, ගීතම් ගැයුම්, වාදිතං වැයුම්, පෙක්ඛං නාට්‍යමය ඉදිරිපත් කිරීම. කියන්නේ සමූහයක් නළුනිලියන් එකතු වෙලා මහජනයා ඉදිරියේ දක්වන සංදර්ශනමය නැටුම්. මේවට කියනවා නට්ට සමජ්ජා කිය. අක්ඛාන ආඛ්‍යානයන් ඉදිරිපත් කරනවා. දීර්ඝ මහා භාරතය වැනි මහා ආඛ්‍යානයන් හැටියට ලෞකික ලෝකයේ සාහිත්‍යයෙහි හඳුන්වන මෙවැනි කතාවන් එක්කෝ කියනවා, එක්කෝ අසනවා, එක්කෝ අන්‍යාකාරකින් ඉදිරිපත් කරනවා. පානිස්සරං අතින් ලෝහමය වශයෙන් සකස් කරලා හදන ලද බෙර ගායනයන් සමග ඉදිරිපත් කිරීම. එහෙම නැත්නම් අතින් තට්ටු කිරීම ආදී වශයෙන් ශබ්ද නගමින් විවිධ තාලවලට ඉදිරිපත් කිරීම. එහෙම නැත්නම් අත්තල අත්පුටි ගැසීම් වශයෙන් විවිධ තාල ක්‍රම යටතේ කෙරෙන ඉදිරිපත් කිරීම. වේතාලං තුම්භකූණං සෝභනකං. වේතාලං කියලා කියන්නේ තාලම්පට ගහනවා. දඬුමුවා තාලම්පට වර්ග තිබිලා තියෙනවා. දඬු ඇසුරු කරගෙන හදපු. ඊළඟට මේ වේතාලං කියන වචනයට අර්ථ දෙකක් සපයා තිබෙනවා අපේ ග්‍රන්ථවල. එකක් තමයි මේ කියන විදිහට දඬුමුවා තාලම්පට ගැසීම. ඒ වගේම තවත් ශිල්පයක් තිබිලා තියෙනවා පෙර කාලේ මන්ත්‍ර බලයෙන් මියගිය පුද්ගලයන්ගේ මලසිරුරක් නැගිට්ටවල නටවන එක. වේතාලං කියලා කියනවා මෙන්න මේ ශිල්පයටත් මේ දෙක. ඊළඟට කුම්භතූණං. කුම්භතූණං කියලා කියන්නේ හතරස් ආකාරයේ ක්‍රමයකට හදන ලද බෙර වර්ගයක් වාදනය කිරීම.
සෝභනකං. සෝභනකං කියලා කියනවා එක්තරා පීඨිකාවක් නැත්නම් රංග මඩුල්ලක් රංගහලක් වැනි ස්ථානයක් හදලා ඒ පීඨිකාව මත ඉඳගෙන දෙවි දේවතාවුන්ට ස්තෝත්‍ර කියනවා, ප්‍රශස්ති ගායනා කරනවා, ස්තුති ගායනා කරනවා, ඒ වගේ විවිධාකාරයේ රංග දැක්වීම කරමින් කරන ස්තුති ගායනය. ඒවා තමයි සෝබනකම් කියලා කියන්නේ. ඊළඟට චණ්ඩාලං වංසං දෝවන. සනඩවුන් කෙලිය නැත්තම් අයෝගු ක්‍රීඩාව කියලා කරන එක්තරා ක්‍රීඩාවක් තිබිලා තිනවා. ඒ තමයි මේ චණ්ඩාලං කියලා හඳුන්වන්නේ. අට කතාවේ අපි විස්තර සහිතව ඉගෙන ගමු. වංසං කියලා කියන්නේ උණගස් ඔසවමින් කරන්නා වූ එක්තරා ක්‍රීඩාවක්. දෝවනං කියලා කියන්නේ මියගිය අයගේ ඇට විවිධ සුවඳ වර්ග කවලා තියලා ඊට පස්සේ නැකත් කාලකදී ඒවා වටේ ඉඳගෙන නටන එක. එහෙම ක්‍රමයක් තිබිලා තියෙනවා. හත්ති යුද්ධං, අස්ස යුද්ධං, මහිස යුද්ධං, උසබ යුද්ධං, අජ යුද්ධං, මෙණ්ඩ යුද්ධං, කුක්කුට යුද්ධං, වට්ටක යුද්ධං. මේ විවිධ සතුන් යොදාගෙන කරන පොර. එහෙම නැත්නම් සතුන් එකිනෙකාට එරෙහිව සටන් කිරීම සඳහා මෙහෙයවමින් කරන ක්‍රීඩා තම තමාගේ මේ සතුන් යොදවන. එතකොට හස්ති යුද්ධය ඇතුන් නැතුන් ලවා යුද කිරීම, අශ්වයන් ලවා යුද කිරීම. මහිසං කියලා කියනවා මීහරක් ආදීන්ට. උසබ යුද්ධං ගවයන්. ඊළඟට අජ යුද්ධං කියලා කියන්නේ එළු පොර. මෙණ්ඩ යුද්ධං බැටළු පොර. කුක්කුට යුද්ධං කුකුල් පොර. වට්ටක යුද්ධං වටු පොර. ඊළඟට දණ්ඩ යුද්ධං කියලා කියන්නේ මිනිසුන් දඬු ඇසුරින් පොළු ඇසුරින් කරන මේ පොළු හරඹ. මුට්ටි යුද්ධං කියලා කියන්නේ මිටි ඇසුරු කරගෙන කෙරෙන යුද ක්‍රීඩාමය වශයෙන්. නිබ්බුද්ධං උయ్యాදිකං බලග්ගං සේනාභ්‍යූහං. නිබ්බුදන් කියලා කියනවා මල්ලවයන්ගේ මල්ලව පොරවලට. උయ్యోදිකයන් කියලා කියන්නේ විශේෂයෙන් යුද සේනා රැස් වෙලා එකිනෙකාට එරෙහිව යුද්ධ කරන ස්ථානයන් ඒ නරඹන්න පුළුවන් ස්ථානයක සිට බලන එක. එවැනි දේ සඳහා යොමු වෙන එක. සේනාභ්‍යුහං කියලා කියන්නේ බල සේනාවන් ගණින බෙදන වෙන් කරන ස්ථානයට යන එක. අනේක දස්සනං ඉති ඒව රූපා විසූක දස්සනා පටිවිරතා හෝති. ඉදම්පිස්ස හෝති සීලස්මි. මේ හෝ මෙබඳු වූ අන්‍යාකාර නොයෙක් ආකාරයේ විසූක දස්සනයන්ගෙන් පටිවිරතා හෝති. විශේෂයෙන් වැළකුණේ වේ. ඉදම්පිස්ස හෝති සීලස්මි. මේද ඔහුගේ ශීලයක් වේ. මේ තමයි විසූක දස්සන වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා අපි සාමාන්‍යයෙන් සමාදන් වෙන උපෝෂථාෂ්ටාංග ශීලය ආදී ඉහළ ශීලයන්හිදී සමාදන් වෙන භික්ෂුන් වහන්සේලා තමන්ගේ උපසම්පදා ශීලයේ විශේෂයෙන් සමාදන් වෙලා රකින සිල්පදේ. මෙහි අර්ථ වර්ණා ඉගෙන ගනිමු. මෙසේ සඳහන් වෙනවා බ්‍රහ්මජාල සූත්‍ර අර්ථ වර්ණනාවෙහි. ඔබට මතකයි නම් අපි මේ චුල්ල සීලය, මධ්‍යම ශීලය සහ මහා ශීලය කියන මේ සිල්පද ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ බ්‍රහ්මජාල සූත්‍ර අට කතාවේ අර්ථ වර්ණ ඇසුරින්. මොකද බ්‍රහ්මජාල සූත්‍රයේ සාමාන්‍ය ඵල සූත්‍රයට කලින් සංග්‍රහ වෙලා තිබෙන නිසා එහි අර්ථ වර්ණාවෙහිදී මේ
සීලෙහි අංග පිළිබඳව විස්තර විග්‍රහ වෙලා අවසන්. ඒ නිසා අපි නැවත මතක් කිරීමක් වශයෙන් සහ ඉගෙන නොගත් අයට ඉගෙන ගැනීමට යෙදවීමක් වශයෙන් නැවත ඒ කොටස් සාකච්ඡා කරමු. ඔබට ලබා දීලා තියෙන බ්‍රහ්මජාල සූත්‍ර වර්ණායන ලිපිගොනුවේහි 118 වෙනි පිටුවේයි 13 අංකයේ යටතේ ආරම්භ වන ඡේදයේහි මෙසේ සඳහන් වෙනවා. විසෝක දස්සනේසු නච්ඡං නාම යංකින්චි නච්ඡං. විසෝක දස්සනේහි නච්ඡං නම් යම්කිසි නැටුමකි. තං මග්ගං ගච්ඡන්තේනාපි ජීවං පසාරෙත්වා දට්ඨු නවට්ටති. ඒ මග යන්නහු විසිනුදු ගෙල දික්කොට බැලීම නොවටි. දැන් යම් අවස්ථාවක අපි ගමන් කරනවා. ගමන් කිරීම සිල්පද කැඩීමක් නොවේ. නමුත් අපි ගමන් කරන ස්ථානයේ සිල්වත් කෙනෙක්, මේ ශික්ෂාපදේ සමාදන් වෙච්ච කෙනෙක්, එහෙම නැත්නම් භික්ෂුන් වහන්සේ නමක් ගමන් කරන ස්ථානයේ ගමන් කරන මාර්ගයේහි නැටුමක් පැවැත්වෙනවා. නැත්නම් ඒ ගමන් කරන මාර්ගයේ යම් කෙනෙක් නටනවා. එහෙම කෙනෙක් ගෙල දික්කොට බැලීම නොවටි. තමන්ගේ ඉදිරියට එනවා නම් ඒ දැකීමෙන් ශික්ෂාපදේ කැඩෙන්නේ. නමුත් තමගේ කය හොලවලා එක පියවරක් ඒ දෙසට තබලා ආදී වශයෙන් යම් කිසි කාය කර්මයක් කරලා ඒ සඳහා යොමු වෙනවා නම් එය නොවටි. එතකොට ශික්ෂාපදේ කැඩෙනවා. විත්තාර විනිච්ඡයෝ පනෙත්ත සමන්ත පාසාදිකාය උත්තනයනේව වේදිතබ්බ. විස්තර විනිශ්චය වනාහි විනය අට කතාවේවත් සමන්ත පාසාදිකාවෙහි උත්තනයනේව කියන ලද ක්‍රමයෙන්ම වේදිතබ්බ දත යුතුය. යථා චෙත්ත එවං සබ්බේසු සික්ඛාපද පටිසංයුත්තේසු සුත්ත පදේසු. යම්සේ චෙත්ත මෙහි දැන්ද මෙහි යම් ආකාරයකින් කියවෙනවද ඒවං මෙසේ සබ්බේසු සියලු සික්ඛාපද පටිසංයුත්තේසු ශික්ෂාපද ප්‍රතිසංයුක්ත සුත්ත පදේසු සූත්‍ර පදයන්හි මේ යම් ආකාරයකින්ද කියවෙන්නේ ඒ ආකාරයෙන්ම මේ ශික්ෂාපද ප්‍රතිසංයුක්ත වූ ශික්ෂාපදයන්හි ඒ ආකාරයෙන් තමයි කියන්නේ කියලා කියනවා. කොහොමද? ඊතෝ පරඤ්හි එත්තකම්පි අවත්වා තත්ත ප්‍රයෝජන මත්තමේව වන්නයිස්සාමාති. මේ පටන් අනෙක් තැන්හි එපමණකුදු වර්ණනා නොකර ඒ තැන්හි ප්‍රයෝජන මාත්‍රයම වර්ණනා කරන්නෙමු. දැන් බුද්ධඝෝෂණ වහන්සේ කියනවා විනය අට කතාවේ සමන්ත පාසාදිකා විනය අට කතාවෙහි මේ අදාළ කොටස් විස්තර කරලා තියෙනවා. කොහොමද මේ ශික්ෂාපද කැඩෙන්නේ, කොයි විදියටද මේ නැවත පිළිසකර කරගන්නේ, කොයි විදියට සංවර වෙන්න ඕනේ, මොන විදියට හැසිරුණොත්ද ශික්ෂාපදේ බිඳෙන්නේ, ඒවයි ආපත්‍ය කුමක්ද ආදී වශයෙන් විස්තර වර්ණනා විනය පිටකයේ දීර්ඝ වශයෙන් තියෙනවා. එනිසා මෙහි සහ මෙහි ඉදිරියට ඒ ශික්ෂාපදයන් ඇසුරින් මේ සූත්‍රයට අදාළව මේ කියන ලද නැති පෙර නොකියන ලද කොටස් පමණක් වර්ණනා කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. ප්‍රයෝජන මාත්‍රයම ඒ අවශ්‍ය ප්‍රමාණය පමණක් සාකච්ඡා කරනවා කියලා කියනවා. දැන් මේ පෙර කියන ලද විවිධ විසූක දර්ශනයන් විග්‍රහ කරනවා. පෙක්ඛන්ති නට්ට සමජ්ජං. පෙක්ඛ යනු නැටුම් සංදර්ශනයයි. අක්ඛානන්ති ಭಾರತ යුජ්ජනාදිකං. අක්ඛාන ආඛ්‍යානේ කියලා කියනවා ಭಾರತ යුද්ධය ආදී. යස්මින් ඨානේ කතියති තත්ත ගන්තුම්පි නවට්ඨති. යම් තැනක මේවා කියවෙනවා නම්, මේවා කතා වෙනවා නම්, මේවා දැක්වෙනවා නම් එවැනි ස්ථානයන්හිට යාමද නොවටි. යාම පවා නොවටි. පානිස්සරන්ති කංසතාලං. පානිස්සර කියලා කියනවා අතින් තාල ඇල්ලීම. පානිතාලන්තිපි වදන්ති. පානිතාලයයිද කියනවා. දැන් මේ පානී කියලා කියනවා ගාත්‍රාව කියන අර්ථයට. සත්වයෙකුගේ
හිස කඳ ගාත්‍රා කිව්වම මේ ගාත්‍රා හැටියට අතපයට කියනවා සාමාන්‍යයෙන් පොදු අර්ථයක් හැටියට. ඒ වගේම මේ පාණිතාලන්තිපි වදන්ති කියලා කියන්නේ ඒ අනුව මේ පාණිතාල කියලා කියනවා අතින් තාලැල්ලීම් කියන අර්ථය. වේතාලන්ති ඝනතාලං. වේතාලය anu ඝනතාලයයි. මන්තේන මත ශරීරුට්ඨාපනන්තිපි ඒකේ. මන්ත්‍රයෙන් මෘත ශරීරයන් නැගිටුවීම යයිද ඇතැම්හු කියති. ඇතැම් විට එහෙමත් කියනවා. කුම්භ තූනන්ති චතුරස්ස අම්බනක තාලං. කුම්භ තූනන් කියලා කියන්නේ ස්වර 4ක් එක් වූ තාලයයි. එතකොට සූත්‍රය දක්වද්දී වරදක් කියවුණා කුමක්ද? මේ සතරස් ආකාරයට සකස් ලද බෙරයක් කියලා. අර්ථ කතාවනු පැහැදිලි වෙනවා ඒ අර්ථය වැරදි. කුමක්ද? චතුරස්ස අම්බනක තාලං ස්වර 4ක් එක් වූ තාලය. විවිධ ස්වර ගැනීම් ආදී වශයෙන් තියෙනවනේ ආකාර. ඒ ආකාර අතරින් මේ ස්වර 4ක් එක් කරන ලද තාලය. කුම්භ සද්දන්තිපි ඒකේ. කුම්භ ශබ්දයයි ඇතමෙක් කියති. සෝභගන කන්ති නටානං අබ්භෝ කිරණ. සෝභනකම් කියලා කියන්නේ නළුවන්ගේ අඩව් ඇල්ලීම් නැත්නම් සැරසීම් ආදී. සෝභන කරං වා සෝභන කරං යනුවෙනුත් මේ වචනයට යෙදෙනවලු. පටිභාන චිත්තන්ති වුත්තං හෝති. වැටහෙන සිතයි කියන ලද්දේවි. මේ සෝබන කරන් කියලා කියනවලු වැටහෙන සිතටත් පාලි. චණ්ඩාලන්ති චණ්ඩාල කියලා කියන්නේ අයෝගූල කීලෝ යකඩ බෝල ක්‍රීඩාය. චණ්ඩාලානං සාන දෝවන කීලාතීපි වදන්ති. සැඩලුන්ගේ සනදවුන් කෙලියේ යයිද කියති. සැඩල් ජනයාගේ සැඩල් කුලේ ජනයාගේ සනදවුන් කෙලියේ යයි කියනවලු. වංසන්ති වේලුම් උස්සාපෙත්වා කියලනම්. වංසන් යනුවෙන් උණගස් ඔසවා ක්‍රීඩා කිරීම කියනවා. නැවත කියනවා දෝවනන්ති අට්ඨි දෝවන. දෝවනන් යනු ඇට දෙවීමය. ඒකච්චේසු කිර ජනපදේසු කාලංකතේ ඥාතකේන ජාපෙන්ති. එක්තරා ජනපදයන්හි මියගිය ඥාතීන් නොදවත් නිකනිත්වා ටපෙන්ති. වල දමා තබත්. අත නේසං පූතිභූතං කායං ඤත්වා නීහරිත්වා අට්ඨීනි දොහවිත්වා ගන්ධේහි මක්ඛෙත්වා. අත ඉක්බිති නේසං ඔවුන්ගේ පූතිභූතං කුණු බවට පැමිණි නැත්නම් කුණු දිරාගේ කායං කය ඤත්වා දැන. ඒ කියන්නේ කාලය දැනගන්නවා දැන් කුණු වෙලා කියලා. නීහරිත්වා නැවත ඉවතටගෙන හාරල නැවත ගොඩගෙන. අට්ඨීනි දොහවිත්වා ඇට දොවා. ගන්ධේහි මක්ඛෙත්වා සුවඳ ගල්වා. තපෙන්ති තබති තබයි. තේ නක්ඛත්ත කාලේ ඒකස්මින් ඨානී අට්ඨීනි තපෙත්වා ඒකස්මින් ඨානේ සුරාදීනි තපෙත්වා රොදන්තා පරිදේවන්තා සුරං පිවන්ති. මේ පිරිස කුමක්ද කරන්නේ? තේ ඔව්හු නක්ඛත්ත කාලේ නැකත් කාලයේහි ඒකස්මින් ඨානී අට්ඨීනි තපෙත්වා එක්තරා ස්ථානයක ඇට තබා ඒකස්මින් ඨානේ සුරාදීනි තපෙත්වා එක ස්ථානයක සුරා ආදී ආහාර පාන සුරා ආදී තබා රොදන්තා පරිදේවන්තා සුරං පිවන්ති. රැස් වෙලා අඬා සුරා බොනවා. පැරණි ක්‍රමය. උත්තම්පි චේතං
මෙසේ කියන ලදී. භාගතුන් වහන්සේ විසින් දේශනා කළ සූත්‍ර දේශනාවක් උපුටා දක්වනවා. අත්ථි භික්කවේ දක්ඛිනේසු ජනපදේසු අට්ඨි දෝවනං නාම තත්ත හෝති අන්නම්පි පානම්පි කච්ඡම්පි භෝජම්පි ලෙය්‍යම්පි පෙය්‍යම්පි නච්ඡම්පි ගීතම්පි වාදිතම්පි. මානනී දක්ෂිණ ජනපදයේහි මෙසේ දෝවනයක් තියෙනවා. මම මේ නැතයි නොකියමි කියලා ආදී වශයෙන් මේ දක්වනවා. දෝවන සූත්‍රය අංගුත්තර නිකායේ දසක නිපාතයේ 3 වෙනි පඤ්ඤාසකේ එන උතුම් බුද්ධ ජයන්ති ත්‍රිපිටක ග්‍රන්ථ මාලාවන්හි 27 වෙනි පොත් වහන්සේගේ 405 වෙනි PDF පිටුවේ කියවන්නට හැකි සූත්‍රයක්. දෝවන සූත්‍රය. දෝවන සූත්‍රය මෙන්න මෙහෙම සඳහන් වෙනවා. මහණෙනි දක්ෂිණ ජනපදයේ දෝවන නම් නැකත් කෙලියක් ඇත. මහණෙනි මේ නැකත් කෙලියෙහි අන්න පාන කාද්‍ය බෝධ්‍ය ලෙය්‍ය පෙය්‍ය හා නෘත්‍ය හා ගීත හා වාදිතද වේ. කන බොන දෑ නටුම් ගැයුම් වාදනය ආදී වෙනවා. මහණෙනි එම දෝවනේ ඇත්තේමයි. ඒ නැතයි මම නොකියමි. එසේ දෝවනයක් තියෙනවා මේ ලෝකේ. ඒ නැතයි මම නොකියමි. නැවත භාගතුන් වහන්සේ දේශනා කරනවා මෙන්න මෙහෙම. තංචකෝ ඒතම් භික්කවේ දෝනං හීනං ගම්මං පෝතුජ්ජනිකං අනරියං අනත්ථ සංහිතං න නිබ්බිදායන න විරාගායන නිරෝධාය න උපසමායන අභිඤ්ඤායන සම්බෝධායන නිබ්බානාය සංවත්තති. මහණෙනි ඒ දෝවනය හීනයයි ග්‍රාම්‍යයි පෝතුජ්ජනික පෘථග්ජනයන්ට අයත් අනාර්යයන් අනාර්යයි අනත්ත් සංහිතං අනර්ථය ඇසුරු කරලා තියෙන්නේ. යහපතක් සලසන්නේ න නිබ්බිදාය න විරාගායන නිරෝධායන උපසමායන අභිඤ්ඤායන සම්බෝධායන නිබ්බානාය සංවත්තති. එය නිබ්බිදාව පිණිස නොවේ. මේ සසර කලකිරීම පිණිස නොවේ. විරාගය පිණිස නොවේ. නිරෝධය පිණිස නොවේ. කෙලස් රූප සමය එහෙම නැත්නම් කෙලසුන්ගේ සංසිඳීම පිණිස නොවේ. න අභිඤ්ඤාය විශිෂ්ට වූ ඥානය පිණිස නොවේ. න සම්බෝධාය සම්බෝධිය පිණිස නොවේ. න නිබ්බානාය නිර්වාණය පිණිස නොවේ. සංවත්තති නොයට ඒ සඳහා නොපවති කියන අර්ථය. නැවත භාගතුන් වහන්සේ ආර්ය වූ දෝවනයක් දේශනා කරන්නට යෙදෙනවා. කොහොමද? අහංචකෝ භික්කවේ අරියං දෝවනං දේශිස්සාමි. මහණනි මමද යම් ආර්ය වූ දෝවනයක් දේශනා කරමි. යන් දෝවනං ඒකාන්ත නිබ්බිදාය විරාගාය නිරෝධාය උපසමාය අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. යම් නිරෝධයක් තිබෙනවා නම් ඒකාන්තයෙන් නිබ්බිදාව පිණිස විරාගයේ පිණිස නිරෝධයේ පිණිස කෙලෙසුන්ගේ සංසිඳීම පිණිස විශිෂ්ට වූ ශ්‍රේෂ්ඨ වූ ඥානයේ පිණිස නැත්නම් අභිඥාව පිණිස සම්බෝධිය පිණිස නිර්වාණය පිණිස නැත් පවතින එවැනි වූ දෝවනයක් මම දේශනා කරමි. යම් දෝවනං ආගම්ම යම් දෝවනයකට යම් සේදීමකට පැමිණ ජාති ධම්මා සත්තා ජාතියා පරිමුච්ඡanti. ජාති හෙවත් ඉපදෙන ස්වභාවය ඇති සත්වයෝ ඉපදීමෙන් මිදෙන්න. ජරා ධම්මා සත්තා ජරාය පරිමුච්ඡanti. ජරාව ස්වභාවය ඇති සත්වයෝ ජරා ධර්ම වූ සත්වය ජරාවෙන් මුළුමනින්ම මිදෙනවා නම් මරණ ධම්මා සත්තා මරණේන පරිමුච්ඡanti. මරණයේ ස්වභාවය කොටගත් සත්වයෝ මරණයෙන් මිදෙත්නම් ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස ධම්මා සත්තා. ශෝකයේ පරිදේවය දුක්ඛය දෝමනස්සය උපායාසය මේ කියන විවිධ කායික මානසික දුක්ඛ සත්වයන් දුක්ඛ ස්වභාවයන්ට අයත් සත්වය නැත්නම් ඒ දුක්ඛ ධර්මයන් වන සත්වය
ශෝකයෙන් පරිදේවයෙන් දුකෙන් දෝමනස්යෙන් උපායාසයෙන් මුළු මනින්ම මිදෙවන තං සුනාත සාදුකං මනසිකරේත භාසිස්සාමිති අන්න ඒ අහංචකෝ භික්කවේ අරියං දෝවනං දේශිස්සාමි අන්න ඒ ආර්ය දෝෂණී දෝවණය මම දේශනා කරන්නෙමි මහණෙනි එය සුනාත සාදුකම් මනසිකරොත භාසිස්සාමිති එය මම කියමි මොනවට අසව් මොනවට මෙනෙහි කර යනුවෙන් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා එවං භන්තේති කෝතේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුම් භගවා ඒතදෝෂ එසේ වහන්සේයි ඒ භික්ෂුන් භාග්‍යවතුන් වහන්සේට ප්‍රතිවචන දෙනවා භාග්‍යවතුන් වහන්සේ මෙසේ ප්‍රකාශ කරන්නට යෙදෙනවා කතමංච තම් භික්කවේ අරියං දෝවන යන් දෝවනං ඒකන්ත නිබ්බිදාය විරාගාය නිරෝධාය උපසමාය අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති මහණනි යම් දෝවනයක් ඒකාන්ත නිබ්බිදාවට විරාගයට නිරෝධයට කෙලෙසුන්ගේ සංසිඳීමට විශිෂ්ට වූ ප්‍රඥාවට නැත්නම් ඥානයට සම්බෝධියට නිර්වාණයට වැටේනම් යන්ධෝවනං ආගම ජාති ධම්මා සත්තා ජාතියා පරිමුච්ඡanti ජරා ධම්මා සත්තා ජරාය පරිමුච්ඡanti මරණ ධම්මා සත්තා මරණේන පරිමුච්ඡanti ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසා ධම්මා සත්තා ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසේ පරිමුච්ඡanti ජාති ධර්ම ස්වභාවයේ ඇති සත්වයෝ ජාතින් මිදෙත්නම් ජරා ධර්ම ස්වභාවයේ ඇති සත්වයෝ ජරායෙන් මිදෙත්නම් මරණ ධර්මය නැත්නම් මැරෙන ස්වභාවයේ ඇති සත්වයෝ මරණින් මිදෙත්නම් ශෝකය පරිදේවය දුක්ඛය දෝමනස්සය දැඩි වෙහෙස උපායාසය කියන ධර්මය ස්වභාවය කොටගත් සත්වයෝ ශෝකය පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාසින් මිදෙත්නම් කතමංච තම් භික්කවේ අරියං දෝවනං ඒ ආර්ය දෝණේ කවරේද යත් ඡේදය ආරම්භ වෙන්නේ එහෙමයි භාග්‍යවතුන් වහන්සේ දැන් දේශනා කරනවා මෙන්න මෙසේ සම්මා දිට්ඨිකස්ස භික්කවේ මිච්ඡා දිට්ඨි නිද්ධෝතා හෝති යේච මිච්ඡා දිට්ඨි පච්චයා අනේකේ පාපකා අකුසලා ධම්මා සම්භවಂತಿ තේ චස්ස නිද්ධෝතා හෝති සම්මා දිට්ඨි පච්චයාච අනේකේ කුසලා ධම්මා භාවනා පාරිපූර්ණං ගච්ඡanti මහණෙනි සම්මා දිට්ඨිකයා විසින් මිත්‍යා දෘෂ්ටිය නිර්වශේෂයෙන් ඉතුරු නොකොට සෝදා හරින ලද්දේ වේ දෝනාලදුයි ඒච මිච්ඡා දිට්ඨි පච්චය අනේකා පාපක අකුසල ධම්මා සම්භවಂತಿ මේ මිත්‍යා දෘෂ්ටියෙන් යම්නේ නොඑක් පාපක අකුසල ධර්මයන් හටගන්නේද නැත්නම් උපදින්නාහු නම් තී චස්ස නිද්ධෝතා හොಂತಿ ඔහු විසින් මේ නොඑක් මිත්‍යා දෘෂ්ටි විසින් මිත්‍යා දෘෂ්ටි හේතුවෙන් හටගන්න මිත්‍යා දෘෂ්ටි ප්‍රත්‍යයෙන් හටගන්න වඩා නිවැරදිව කියනවා නොඑක් ලාමක අකුසල ධර්මයන් උපදිනවා නම් ඔහු විසින් ඒ ධර්මයනුත් ඉතිරි නොකොට දෝනා ලද කියලා තමයි පරිවර්තනයේ තියෙන්නේ සෝදා හරින ලද සම්මා දිට්ඨි පච්චයාච අනේකේ කුසල ධම්මා භාවනා පාරිපූර්ණං ගච්ඡanti සම්‍යක් දෘෂ්ටි ප්‍රත්‍යයෙන් සම්මා දිට්ඨියෙන් නොයෙක් කුසල ධර්මයේද භාවනායෙන් පරිපූර්ණත්වයට යත් භාවනාවෙන් කියන කුමක්ද වැඩිමෙන් අත් නොහැර කෙලවර තෙක් කෙරෙන වැඩිමකි මේ කාරණේව දක්වන ආර්ය අෂ්ටාංග මාර්ගයේ විශේෂම භාග්‍යතුන් වහන්සේ සම්මා සංකප්පස්ස භික්කවේ මිච්ඡා සංකප්පෝ නිද්ධෝතෝ හෝති යේච මිච්ඡා සංකප්ප පච්චය අනේකා පාපකා අකුසල ධම්මා සම්භවಂತಿ තේ චස්ස නිද්ධෝතා හෝති සම්මා සංකප්පෝ පච්චය සම්මා සංකප්ප පච්චයාච අනේකා කුසල ධම්මා භාවනා පාරිපූර්ණං ගච්ඡanti එතකොට සම්‍යක් සංකල්ප ඇතියහු විසින් මිත්‍යා සංකල්ප
නිර්දොහතයි මුළුමනින්ම සෝදාරලා තියෙන්නේ. ඉතුරු නොකොටම සෝදාරලා තියෙන්නේ. සම්‍යක් සංකල්පයේ ඇති කෙනා යම් අනෙක් නොයෙක් පාපක අකුසල ධර්මයන් හටගන්නවද මිත්‍යා සංකල්පය නිසා ඒ පාපක අකුසල ධර්මයනුත් මිත්‍යා සංකල්පයේ ප්‍රත්‍යයෙන් හටගන්න සියලු පාපක අකුසල ධර්මයනුත් සෝදාහරණ ලද්දේ. ඉතුරු නොකොට හොදලා අරින්න. ඊට අමතරව සම්‍යක් සංකල්පය නිසා නොයෙක් කුසල ධර්මයන් භාවනාවෙන් පරිපූර්ණත්වයට යනවා. ඉතින් සම්‍යක් වචනයෙන් මිත්‍යා වචනයත් මිත්‍යා වචනය නිසා හටගන්නා අනෙකුත් නොයෙක් පාපක අකුසල ධර්මයනුත් සෝදා හැරෙනවා. සම්‍යක් වචනය නිසා නොයෙක් කුසල ධර්මයනුත් භාවනාවෙන් පරිපූර්ණත්වයට යනවා. සම්‍යක් කර්මාන්තයෙන් මිත්‍යා කර්මාන්ත දෝවන වෙනවා සෝදා හැරෙනවා. සම්‍යක් කර්මාන්තය ඇතියහුට මිත්‍යා කර්මාන්තය ඇතියහු මිත්‍යා කර්මාන්තය නිසා ඒ ප්‍රත්‍යයෙන් හටගන්න සියලු අනෙක් පාපක අකුසල ධර්මයනුත් සෝදා හැරෙනවා. මේ ආදි වශයෙන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේම භාගතුන් වහන්සේ දක්වන්නට දෙනවා අනුපිළිවෙලින්. ඉතින් නැවත භාගතුන් වහන්සේ අවසානයේ දේශනා කරනවා ඉදංකෝ තම් භික්කවේ අරියං ධෝවන යන් ධෝවනං ඒකාන්ත නිබ්බිදාය විරාගාය නිරෝධාය උපසමාය අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. යන් ධෝවනං ආගම ජාති ධම්මා සත්තා ජාතියා පරිමුච්ඡanti. ජරා ධම්මා සත්තා ජරාය පරිමුච්ඡanti. මරණ ධම්මා සත්තා මරණේන පරිමුච්ඡanti. සෝක පරිදේව දුක්ඛ දෝමනස්සු පායාස ධම්මා සත්තා සෝක පරිදේව දුක්ඛ දෝමනස්සු පායාසේහි පරිමුච්ඡanti. ඉතින් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නට දෙනවා යම් ධෝවනයක් ඒකාන්ත නිබ්බිදාවට විරාගයට නිරෝධයට කෙලෙස් සංසිඳීමට අභිඥාවට සම්බෝධියට නිර්වාණයට වැටෙනවා නම් යම් ධෝවනයකට යම් සේදීමකට පැමිණ ජාති ස්වභාවය ඇති සත්‍යෝ ජාතින් මිදෙනවා නම් ජරා ස්වභාවය ඇති සත්‍යෝ ජරාවෙන් මිදෙනවා නම් මරණ ස්වභාවය ඇති සත්‍යෝ මරණයෙන් මිදෙනවා නම් ශෝක පරිදේව දුක්ඛය දෝමනස්ය දැඩි ආයාසය ස්වභාව කොට ඇති සත්‍යෝ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාසයෙන් මිදෙනවා නම් මෙන්න මේ තමයි ආර්ය වූ දෝවණේ මේ කියලා භාග්‍යවතුන් වහන්සේ උතුම් වූ ආර්ය වූ දෝවණයක් පනවනවා. මේ උතුම් ඊටාම ප්‍රණීත ආර්ය මාර්ගය භාග්‍යවතුන් වහන්සේ විසින් පනවා ප්‍රශංසාවට ලක් කර වදාරන්නා වූ සූත්‍රයක්. ඉතින් මේ මිත්‍යා ආජීවයේහි මිත්‍යා සංකල්පයන්හි මිත්‍යා දෘෂ්ටියෙහි ගැලුණු සත්වය කාණ්ඩයක් සත්ව ප්‍රජාවක් ඇසුරු කරගෙන තමයි භාග්‍යවතුන් වහන්සේ මේ සමගාමීව එවැනි අනාර්ය වූ ධෝවණයකින් ආර්ය වූ ධෝවණයක් මේ වෙන්කොට දක්වලා භාග්‍යවතුන් වහන්සේ විසින් මේ ධර්ම විනයෙහි පනවා තිබෙනවා. මේ ධෝවන සූත්‍රය අමතර සූත්‍රයක් අපි ඉගෙන ගත්තා. කෙසේ නමුත් අන්න ඒ කොටස තමයි මේ අට කතාවෙහි මෙහි උපුටා දක්වන්නේ. අත්ථි භික්කවේ දක්ඛිනේසු ජනපදේසු අට්ඨි දෝවනං නා. ඉතින් මෙවැනි ක්‍රම තිබිලා තියෙනවා. ඉතින් මේක තමයි දෝවනං කියලා කියන්නේ. එතකොට මියගිය අයගේ ඇට සෝදලා සුවඳවත් කරලා පිරිසිදු කරලා අරගෙන යම් කාලයකින් නැකත් කියලා ආපුවම ඒ ඉස්සරහ තියාගෙන කමින් බොමින් සුරාපානය කරමින් නටමින් ගයමින් වයමින් වාසය කරන එක්තරා මේ සංදර්ශනයක් නැත්තම් මේ ගිහියන්ගේ විනෝද වෙන ආකාරයක් කියලා කියන්න පුළුවන්. ඒකච්චේ පන ඉන්ද්‍රචාලේන අට්ඨි දෝවනං තීපි වදන්ති. ඇතමෙක් වනාහි ඉන්ද්‍රජාලයෙන් ඇට දෙවීම දෝවණයයි කියති. ඒකච්චේ පන මේ ඇතැම් මතත් අට කතාවේ දක්වලා තියෙනවා. ඊළඟට දක්වනවා හත්ති යුද්ධාදීසු භික්ඛුනෝ නේව හත්ති ආදීහි සද්ධින් යුජ්ජිතුම්. හස්ති යුද්ධ ආදීහි භික්ෂුව ඇත්තාදීන් සහිතව
යුද කිරීම තේ යුජ්ජාපේතුම් යුද කරවීමට න යුජ්ජන්තේ දට්ටුම් වට්ටති යුද කරන්නවුන් දැකින්නට මේ කිසිවකට නොවටි නිබ්බුද්ධන්ති මල්ල යුද්ධන් නිබ්බුද්ධ කියලා කියනවලු මල්ලව පොරවලට උයෝධිකන්ති යත සම්පහාරෝ දිස්සති උයෝධික යනු යම් තැනක පහරදීම් කෙරෙනවද යුද පහරදීම් කෙරෙනවද අන්න එවැනි දේ බලන්ට යන එක එවැනි දේ දැකීම උයෝධික කියලා කියනවා මේ උයෝධික ශික්ෂාපදය පනවනවා භාගතුන් වහන්සේ විනය පිටකයේ සඳහන් කරලා තියෙන ස්ථානය තමයි දෙවැනි පොත් වහන්සේගේ 309 වෙනි පිටුවේ මේ පිටුවේ උයෝධික ශික්ෂාපදය මේ පනවලා භාගතුන් වහන්සේ තහනම් කරනවා මොකද එක්තරා භික්ෂුන් වහන්සේ නමක් බලසෙනග යුද්ධ කරනවා බලන්න ගිහිල්ලා හීයක් වදිනවා. එදල තුවාල වෙලා ඊට පස්සේ ගිහියන්ගේ අප්‍රසාදයට ලක් වෙනවා. ඒ නිසා භාගතුන් වහන්සේ මේ පාචිත්‍ය ශික්ෂාපදයක් පනවනවා. පච්චිතිය ඇවතක් වෙනවා කියලා ඇවත් වෙනවයි කියලා මෙවැනි තැන් බලන්නට යාමි. ඒ නිසා එවැනි දේ තහනම් කළ තියෙනවා භාගතුන් වහන්සේ විසින් මේ කරුණ ඉගෙන ගන්න කැමති කෙනෙක් පාචිත්‍ය පාළියේ කියන්නේ ත්‍රිපිටක පොත් වහන්සේලාගේ දෙවෙනි පොත් වහන්සේගේ PDF පිටු අංක 311 සිට ඉදිරියට කියවන්නට පුළුවන්. ඊළඟට බලග්ගන්ති බලගණනට්ඨාන බලසෙනක ගණින වෙන් කරන ආදී කරන ස්ථානයට තමයි බලග්ගන් කියලා කියන්නේ. සේනා බ්‍යුහන්ති සේනා නිවේසෝ සේනා බ්‍යුහන් කියලා කියන්නේ සේනා සංවිධානයයි. සකට බ්‍යුහාදී වශයෙන් සේනාය නිවේසන. ඒ කියන්නේ රථ, පාබල ආදී වශයෙන් ඒ සේනාංක මේ සංවිධානය කරන රඳවන ස්ථානය. අනේක දස්සනන්ති තයෝ හත්ති පච්චිම හත්තානේකන්ති ආදීන නයන උත්තස්ස අනේක දස්සන. ඇතුම් තිදෙනකු පසුපසින් ඇති ඇත් ඇනිය ආදී ක්‍රමයෙන් කියන ලද ඇනි දැකීමෙන් අනේක දස්සන කියලා කියනවා දැන් විවිධ බල ඇනි තියෙනවනේ. එතකොට ඇත් ඇනිය අශ්ව ඇනිය අද ක්‍රමයට කියනවා නම් ඒ ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ බ්‍රිගේඩ්ස් කියලා. එහෙම නැත්නම් ප්ලැටූන් කියලා. අන්න ඒ වගේ එක් ආකාරයේ විවිධ ආකාරයට සංවිධානය කරලා තියෙන බල ඇනි දැකීමට යන්නේ. ඉතින් ලෞකික සමාජයක කෙනෙක්ට මෙවැනි යුද සේනා සංවිධානය වෙලා තියෙන ආකාරය දකින්න එක ප්‍රිය දසුණක්. ඒ ලෞකික ලෝකයේ ලක්ෂණයක්. ඉතින් එවැනි දේ දැකීම තමයි අනීක දස්සනන් කියලා කියන්නේ. ඉතින් මේ ආදී වෙනත් නොඑක ආකාරයේ විසුක දස්සනෙන් දැකීමෙන් වැළකී වාසය කරනවා. භික්ෂුව එය ඔහුගේ එක්තරා සිල්පදයක් නැත්නම් ශීලයක් කියලා භාගතුන් වහන්සේ දක්වනවා. මේ තමයි විසූක දසන ශික්ෂාපදය. වරදවා තේරුම් ගන්න එපා. මේ සූත්‍රයේ ඇතුළත් කොටසේ කෙලවර තියෙන්නේ සේනා බ්‍යුහං සේනා බෙදන ස්ථානය. අනීක දස්සනන් කියලා කියන්නේ ඇනි දැකීම. ඉති ඒව රූපා විසූක දස්සනා මේ හෝ මෙබඳු නොඑක් විසූක දස්සනයන්ගෙන් පටිවිරත හෝති දැකීමෙන් වැළකුණේ වේ. ඉදම් පිස්ස හෝති සීලස්ම මේ දොහුගේ එක්තරා ශීලයකි කියලා දක්වනවා. මේ තමයි විසූක දස්සන යෙන් වැළකීම විසූක දස්සනා පටිවිරත කියන ශීලය.